ලස්සන බයික් එකක් නේද තියෙන්නේ. මාත් මේ වගේ බයික් එකට කොච්චර නම් ආසයිද. ඒත් මට කොහෙන්ද මේ වගේ බයික් එකක් ගන්න සල්ලි? මේ අයියලා නිකන්වත් මට බයික් එක පදින්න දෙයිද දන්නේ නෑ නේ. කමක් නෑ බැනුම් ඇහුවට ගිහිල්ලා අහලා බලමුකෝ. දුන්නොත් ඉතින් හොඳයි. ආ මල්ලි මොකෝ කේස් එක? ඒකනේ බං. මමත් දැක්කා මල්ලි ඔයා ගොඩක් වෙලා ඉඳන් අපි දිහා බලන් ඉන්නවා. ඇයි මොකක් හරි ප්‍රශ්නයක්ද? අනේ කිසි ප්‍රශ්නයක් නෑ අයියේ. මේ R50 එක නේද? මම මේ බයික් එකට මාර ආසයි අයියේ. ආසයි? ආසයි නම් පැදහම් බං ඉතින්. අනේ ඇත්තටමද අයියේ කියන්නේ? අපි මොකටද බං උඹට බොරු කියන්නේ? ඇත්තටම තමයි බං කිව්වේ. අරගෙන පැදපන්. අනේ මේක මගේ ලොකු හීනයක් අයියේ. මං හිතුවේ නෑ මේ බයික් එක ඔයගොල්ලෝ මට අල්ලන්නවත් දෙයි කියලා. උඹත් කොල්ලෙක් මාත් කොල්ලෙක්. කොල්ලෙක්ගේ ආසාවක් කොල්ලෙක් තේරුම් ගන්න නැතුව කවුරු තේරුම් ගන්නද බං? ඔයාලා වගේ අනිත් අයත් මේ විදිහට හිතනවා නම් මං වගේ තව කොල්ලන්ගේ හිත් කොච්චර සතුටු වෙයිද? දුප්පත් පොහොසත් කියලා වෙන් වෙන් වෙන්න එපා. අනිත් කෙනාගේ දුක තේරුම් ගන්න පුළුවන් මිනිහෙක් වෙන්න.